ලංකාවේ ජනප්‍රියම සින්දු 10 අරගෙන සුපුරුදු පරිදි මම අදත් ආවා ඔයාගේ ගෙදරට. ලංකාවේ ජනප්‍රියම සින්දු කිව්වනේ අපි ජනප්‍රිය දේවල් වැඩිපුරම කරන්නේ අපි මේ ලෝකේ වැඩිපුරම ආදරය කරන අයත් එක්ක. අපිව මේ ලෝකේ වැඩිපුරම වටින මිනිස්සුත් එක්ක. ඉතින් ඔයා මේ ලෝකේ වැඩිපුරම ආදරය කරන කෙනාගේ නම මට කතා කරලා කියන්න. එයාවයි ඔයාවයි දෙන්නවම එකතු කරලා මම ලස්සන සින්දුවක් ඔයා වෙනුවෙන් දෙන්නම්. සතියේ දවස් පහම ඒකාකාරී විදියට ගෙනිහිල්ලා ඔයාට හරි මහන්සි නේද? ඉතින් මම ආවේ ඔයත් එක්ක කතා කරන්න. මට කතා කරන්න. ඔයා කතා කරනකම් මං බලාගෙන ඉන්නේ. මට කතා කරලා ඔයාගේ හිතේ තියෙන ඕනම දෙයක් කියන්න. මොකද පුරා හෝරා දෙකකට අධික කාලයක් ඔයත් එක්ක කතා කරන්න තමයි මං ඔයාව හොයාගෙන ඔයාගේ ආලින්දයට ආවේ. සමහර විට ඔයාට ඔයාගේ අම්මගේ ඇස් දෙක දිහා බලලා කියන්න බැරුව ඇති ඔයා අම්මට කොච්චර ආදරේද කියලා. ඉතින් මට කතා කරලා කියන්න. මං අම්මට කියන්නම් ඔයා කිව්වා කියලා අම්මට ආදරේ කියලා. ජීවිතේට ඇති වෙන ඕනම දුකක් කියාගන්න බැරුව හිත හිත දුක් විඳ විඳ ඔයා ඉන්නේ. මට කතා කරන්න.